රූපලාවණ්‍ය ක්ෂේත්‍රය කියන්නේ මේ වෙනකොට ලංකාවේ ඉතාම පහසුවෙන් පිවිසෙන්න පුළුවන් සහ ඉහළටම යන්න පුළුවන් ක්ෂේත්‍රයක්. ඒකට තියෙන සරලම ක්‍රමය තමයි ඔයා රූපලාවණ්‍ය කෝස් එකක් කරන එක. කෝස් එකක් කරන්න සල්ලි අනිවාර්ය නැහැ. ඔයාට පුළුවන් ශ්‍රී ලංකාව පුරා පිහිටි රජයේ තාක්ෂණික විද්‍යාලවලින් නොමිලේම කෝස් එක කරලා NVQ level 4 දක්වා ලබා ගන්න. සල්ලි තියෙනවා නම් ප්‍රයිවට් කෝස් කරන්න ආයතන ඕන තරම් තියෙනවා. ඊළඟට ඔයා කෝස් එක අවසන් කරලා හොඳ සැලෝන් එකකට ට්‍රේනින් යන්න. ඒ අතරතුර සැලෝන් එකක වැඩ කෙරෙන හැටි හොඳින් අධ්‍යයනය කරන්න. ලැබෙන වැටුප පිරිමහලා තමන්ටම සැලෝන් එකක් දාගන්න අවශ්‍ය වන බඩු මිලදී ගන්න. පස්සේ තමන්ටම එක්ස්පීරියන්ස් ලැබුණම තමන්ගේ ගෙදරම වැඩ පටන් ගන්න. ඔයා ක්ෂේත්‍රයේ දක්ෂයෙක් නම් අනිවාර්යෙන්ම ඔයාගේ ගෙදර හොයාගෙන කස්ටමර්ස්ලා ඒවි. ඉතින් ඔයාට සෝෂල් මීඩියා වලින් ඔයාගේ මාකටිං ටික කරගන්න පුළුවන්. දකුණු ආසියාවේ ලොකුම සැලෝන් එක වන ලියෝ සැලෝන් එකේ හිමිකරු ධනුෂ්ක චතුරංග කියන්නේත් මේ වගේ පොඩි තැනකින් පටන් ගත්තු කෙනෙක්. ඔහු සතුව මේ වෙනකොට අති සුඛෝපභෝගී සහ ස්පෝර්ට්ස් කාස් කලෙක්ෂන් එකක්ම තියෙනවා. ඔහු පසුගියදා නවතම මස්ටෑන්ග් වර්ගයේ මෝටර් රථයක්ද මිලට ගෙන තිබුණා. ඉතින් මේ ඔහු තමන්ගේ ආයතනයේ සේවකයන් ගැන විමසූ කමෙන්ටුවකට ලබා දුන් පිළිතුර. අපේ සම්පූර්ණ වියදමින් වැඩ කරන අය කිහිප දෙනෙක්ට වාහන අරන් දීලා තියෙනවා. ඒ වගේම බහුතරයකට වාහන ගන්නකොට වාහනේ වටිනාකමින් 80ක වගේ මුදලක් රුපියලක්වත් පොලී නැතුව පහසු ගෙවීමේ ක්‍රමයට ණය ලබා දීලා තියෙනවා. ඒ වගේම අපේ ආයතනයේ සේවය කරන සියලුම දෙනාට වාහනයක් මිලදී ගැනීමට හැකියාව ඇති ඉහළ මට්ටමේ වැටුපක් ලබා දෙනවා. මේ වගේ සුපිරිම බිස්නස් අයිඩියාස් දිනපතා නරඹන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග..